క్రీస్తు మంతులమ ప్రేమాంత సహోదర సహోదరి స్వామిన్ వహన్సే అద అపిట ఆరాధన కరనవా ఉన్వహన్సగే నామయ దరాగిన జీవత్ వెన్న ఉన్వహన్సగే నామేట అనుకూలవ జీవత్ వెన్న ఉన్వహన్సగే దహమట అవనితవ జీవత్ వెన్న మేక హరి అమారే ప్రేమ මොකද උන්වහන්සේගේ දහම මිනිසත්කමේ දහමක් මිනිසියාවේ දහමක් මේ මිනිසත්කමේ දහම ක්‍රියාත්මක කරද්දී අනිත් පැත්තෙන් ගොඩාක් වෙලාවට තාඩන පීඩන තර්ජන එල්ල වෙන්නට පුළුවන් මිනිසත්කමේ දහම ක්‍රියාත්මක කරද්දී පිරිසක් අපිත් එක්ක හොඳ වෙනකොට තවත් පිරිසක් අපිත් එක්ක උරණ වෙනවා ආලෝකයේ ඉන්න ජනතාව අපිත් එක්ක එකතු වෙනකොට අඳුරේ ඉන්න ජනතාව අපිව ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා මේ ඝට්ටනේ දිගින් දිගටම තියෙනවා. අද ස්වාමීන් වහන්සේ මේක ඉස්මතු කරලාද පෙන්නන අපිට. ඒ නිසා ආත්මයන් වහන්සේගේ මෙහෙයවීම ලැබමින් මේ සාක්ෂි දැරීමට අපේ ජීවිත කැපවීමක් කරන්නට උන්වහන්සේ අපිව කැඳවනවා. අද වත්මන් ලෝකයේත් එක්ක අපි ජීවත් වෙන්නේ මේකේ තරම් ලෙහෙසි පහසු කාර්ය නෙමෙයි ප්‍රමාදෙන්නේ මොකද මිනිසත්කම ජීවත් කරවන්න කියන කාරණාවේදී මිනිසත්කම කියලා කියන්නේ ආදරය මිනිසත්කම කියලා කියන්නේ සමාව දීම මිනිසත්කම කියලා කියන්නේ පරිත්‍යාගය මිනිසත්කම කියලා කියන්නේ සහජීවනය මිනිසත්කම කියලා කියන්නේ තේරුම් ගැනීම. මිනිසත්කම කියන්නේ හෙළා නොදැකීම. මිනිසත්කම කියලා කියන්නේ අතහිත දීම. මිනිසත්කම කියලා කියන්නේ දුබලයාව ශක්තිමත් කිරීම. මිනිසත්කම කියලා කියන්නේ දුර්වලයාව සවිමත් කිරීම. මිනිසත්කම කියලා කියන්නේ පාපය හෙළා දකිමින් පෞකාරයව වැළඳ ගැනීම. මිනිසත්කම කියලා කියන්නේ නැගිටින්නට වෙරදරන මිනිස්සුන්ව නැගිටවීම මිනිසත්කම කියලා කියන්නේ කැඩුණු බිඳුණු තැළුණු සිතක් සුවපත් කිරීම මිනිසත්කම කියලා කියන්නේ ජීවිතේ හැම මොහොතකම තමන්ව පරයා අනිත් කෙනා වෙනුවෙන් ස්වార్థයෙන් තොරව කැපවීම මේ කරුණු කාරණාවල් අපි මෙහෙම කතා කරද්දී ජීවිතේ මිනිස්සු හැටියට සමහර වෙලාවට අපිට කකුල් පැටලෙන අවස්ථාවක් තියෙනවා. අපිව නපුරට පෙළඹෙන අවස්ථාවක් තියෙනවා. නපුරා අපිව ග්‍රහණයට අරගෙන අඳුරට ඇදගෙන යන අවස්ථාවක් තියෙනවා. නමුත් ඒ හැම අවස්ථාවකම ස්ප්‍රීතුව අපිව අවදි කරනවා. ස්ප්‍රීතුව අපිව ගොඩනගනවා. ශ්‍රද්ධාත්මයන් වහන්සේ අපිට නැවත වතාවක් මතක් කරනවා. උන්වහන්සේගේ ආදරය තුළ අපේ ගමන උන්වහන්සේ සවිමත් කරන්න බලවත් කරන්න ශක්තිමත් කරන්න එනිසා ප්‍රමාදෙන්නේ අපි ආත්මයන් වහන්සේත් එක්ක ගමනක් යමු අපේ ජීවිතේ වර්ධින තැන් අපි හදාගමු මිනිසත්කම ගොඩනගමින් සැබෑ කිතුළු සාක්ෂිකාරත්වයට අපි ඉදිරිපත් වෙන ජනතාවක් බවට පත් වෙනවා ආමෙන් සුබ දවසක් ජේසුස් පිහිටයි